hari ada mata kepada bola me avasan mata kepada me etukota apata ada dawasata me mata kepada kotasak vidihata meka ahawara karanna iwara karanna puluwan kamak labei peratugami samajawadi pakshe pradhana lekamwaraya kumar gunaratna kumar sahodaya ekak api katha bah karimin hiti oba me nithara kiyana kathawak thamai me vamwadi paksha wala hari pasugami lakshana thiyena e kiyanne taraha una mudu balla kela gaha ganawa kiyana e wage ma thamai Bedunahama carayak naha katha baha karaddi kiyala. Etukota den api dakala thiyenawa me mama dannae oba adiyak ehema gahanawath naha. Ekat pakshe visin hadapu ekak kiyala thamai mata nan hitenne me ekat ara pasugami lakshana walama kotasakda. Mehema ithin me gena hari vivada godak thiyenawane. Oh. Den hethuwak widihata naha. Naha etharama gattot mehemai den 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 pasugamiitwe gaththama tika loku Katawa, oh, lu katawa kili kian deng, mami pasugami te mi kete, nene, oh, marter, lagu kero, nene, marter, no, kian deng, sama aja pasugami te, sheshe meme artika pasugami te teke sambande, iting, batahiro samahara tawal wala, iting, iwe ti biche, mi artika tatwe, arambe patama pite gena, beri wuma, iti kete bodak hetu bala pewa, iting, i kate ke, ya artika washing apui, mandagami, subahabi pasugami te, sama aja jiwi te dat ada alu na, ikuti nggak jati wade, agam wade, kulam wade, bagi prasno udah tega, ada alu nih, luku karma antiti purana, sama nih mending luku karma antiti purana, ngeve, eva tuh na, payatak, dahak, pada karena, kaluda, sududa, demalada, singgalada, muslimda, dana nanti, koi kulai dikila ada alu nanti minisu, emai, dana wade, minisu nggak teru, itu dana wade emang meva, Ires kala dalo makala dalo mi silu agami ka venas kang kula venas kang e wakom jati venas kang okom gano piri venas kulo sela kito pamanik ra jaiwid dat mi kana ve oikin sama jaiwid dat mi venas kang akula dalo namun e wagi artika heki awan nuti bun hama hama vele ma e wak itiri veno e tari e wadi he tu heti eda mi ara jati ka prashna rome pa vici kara kana mi de mala nisa mi shingala nisa mi ne e wagi ting e nisa mi e hama e kara ma jati ka mi pasuga mi teta mi ka dala ඉතින් ඒකෙදී ඔබ අර ඉස්සෙල්ලා සඳහන් කළා වගේ වාම දේශපාලන පක්ෂවල සමහර විට මතුවෙන සමහර වාද විවාද එතකොට ඒවත් එක්ක මතුවෙන යම් යම් ගැටලු ඒව තුල අපිට පසුගාමිත්වයේ ලක්ෂණ පේනවා මොකද අපි සමාජයේ මොකද වමට මිනිස්සු එකතු වෙන්නේ මේ සමාජයෙන්මයි ඒතර ඒක වම වම තුල ලැබෙන අධ්‍යාපනයයි ඒක තුල තියෙන භාවිතයයි ඒ සංස්කෘතිය ඇතුලේ ක්‍රමානුකූලව අපි පසුගාමිත්වයන් පරාජය කරගන්න පුළුවන් විදිහේ චින්තනයක් ගොඩනගන විශේෂයෙන් චින්තනමය පාර්ශවයේදී ඉතින් සමහර විට ඒවා හොඳින්ම සිද්ධ වෙච්ච නැති වෙලාවල අපි දකිනවා ඒ වාම කණ්ඩායම් තුලත් මේ මේ ලක්ෂණ තියෙනවා ඉතින් දැන් දැන් අඩියක් ගැහිම වගේ දෙයක් ගත්තාම නැත්තම් මොන හරි වෙන දැන් ඔය සාමාන්‍ය අර සුචරිත නැත්නම් සිරිමත් හොඳ ළමයින්ට හොඳ නැති දාති කියලා තියෙන සංකල්පවල තියෙන දේවල් වගේ ඒවා ගත්තා මම ඒවා මේ උදෘත ඇතුලේ කිව්වේ ඉතින් ඒවා හොඳ නැහැ කියලා ජනප්‍රිය මතයක් තියෙනවනේ ජනප්‍රිය මතයක් තියෙනවා දෙමෝපියෝ කැමති එහෙම නේද සාමාන්‍ය අඩියක් ගහන තාත්තත් කැමති පුතා ෆොටෝක් ඔව් අඩියක් නොගා අඩියක් නොගා ඉන්න පුතෙක් හදාගන්න එවනේ ඉතින් ඒ වගේ තියෙනවා ඉතින් ඒ ඒ ඒ ඒ මං කියන්නේ ඒක නෙවෙයි මෙතන බලපෑවේ මෙතන බලපෑවේ ගොඩක් වෙලාවට මේ අපේ විශේෂ මේක ජනතායික ප්‍රමුණයේ දේශපාලනෙත් එක්කයි මේක ගොඩක් සම්බන්ධ මේක මොකද මේ සමාජ පක්ෂ කොමියුනිස්ට් පක්ෂ වලට මේක ඉච්චර අදාළ උනේ නෑ ඉතින් ඒ වෙයි මොකද ඒක හොඳ ක්ලබ් වල පබ් වල ඉන්න ඔව් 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 ඒගොල්ලෝ කොහොමත් ඔක්ස්ෆර්ඩ් කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාල ඉගෙන ගත්තු යම් ඉහළ මැදපාන්තික සමාජ පසුබිම් තිබිච්ච සමහර ප්‍රභූ පවුල් වලට සම්බන්ධ එවැනි සමාජ සංස්කෘතික පසුබිමක් එක්ක ආවේ නිසා ඒගොල්ලන්ගේ වම අර්ථකථන උනේත් ඒ විදිහට නිසා ඒ වෙයි ගොඩක් යම් සාධනීය ලක්ෂණ තිබුණ අතරේ ගොඩක් නිෂේධනීය ලක්ෂණ තිබුණ වෙන පැති වල ඒතරම දැන් අද වෙනකොට නම් මේක අපි සාකච්ඡා කරන්න තියෙන්නේ මේ ගැමුණු දැන් අපිට කාරු හරි මොන හරි මදුවිත පානය කරන හරි මොන හරි වෙනත් දුම් පානය කරන හරි මොන හරි අර මං කිව්ව ලයිස්තුවේ තියෙන දේවල් එක මේ අපිට එහෙම එහෙම කණ්ඩායමක දේශපාලනය කරන්න බෑ කියලා මොකක්වත් ස්ථාවරයක් නීතියක් ව්‍යස්ථාපිත කරණයක් නැහැ. ඒ කියන්නේ අපි පෙරටුගාමි සමාජවාදී පක්ෂය ඇතුළු පෙරටුගාමි සමාජවාදී පක්ෂයට නෑ අපි ඕනම කෙනෙක් එක්ක විරුද්ධව වැඩ කරනවා අපේ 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 හිතවත්තු අපේ ක්‍රියාදරයන් ඇතුළේ සමහර එවැනි එවැනි විවිධ ඒගොල්ලන්ගේ විනෝදය සංවිධානය කරගත්තු අය ඉන්නවා ඉතින් අපි ඒක දන්නවා නෑ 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 මම මේ කියන්නේ ඇත්තටම ගත්තොත් ජයපිරත් අදාළව
මොකද මම සාධාරණව මේක කිව්වොත් මේක මේ ජයිපේ තුල වුණත් මම දැන් මේ මේ වර්තමාන මෑත වකවානුව ගැන මම හොඳින්ම කියන්න තීරෙන්නේ නමුත් ජයිපේ අපි ඛණ්ඩණය වෙච්ච වකවානුව ගත්තත් විශේෂයෙන් 2011 2012 වකවානුව ගත්තත් මේ මේ සිටීම තිබුණා මේ සිටීමක් තිබුණා පක්ෂය තුල විවිධ කියන්නේ පක්ෂයේ අභ්‍යන්තරයේ කෙසේ වෙතත් පක්ෂයට පිටින් සම්බන්ධ වෙන පිරිස් තුල මෙවැනි විනෝදයේ සංවිධානය කරගත්තු විදි තිබුණා ඉතින් ඒක අපි බාධාවක් කරගෙන නැහැ Ikan ini, demi memang mata ya kau demi ini. Itulah itulah Vino deh itu memi shorte adhan ringket adhan itu memi desa panen keran be, sigarette pun memi desa panen keran. Eka sempurna, eka vikurti ada sak. Eh memang, atte mana, mana itu nih jantan itu nih nih mandana tharmi. Berutu kami samaja di paksit nih. Pertanyaan tiara memi memi ada apa Vino deh sangi adhan keran nih kita. Abby ya gini kan apa kau rut putik siapa keran nih? Eka, nih deh eka memi wamad deh. Ada dalan, ni mana hari alkoholik kene kahunda, ni, ni itu, itu kot dumpan itu behi ni kahunda, ni, ini mana hari bagi orang itu behun empat sena prosesnya, kena mati orang ni, itu reka villa, ni, ini bahada wak ni, saukke widyatma kawa, samaja widyatma kawa, hampir tim, artika pada nama orang kata ni bahada, jadi so api reka samband mahitan ni prosesnya kiri mak ni, namut deng, winode sangi dah ni kerana kot, I think, api I think artika memasing muna dina getlu, gudak tienu. Arthik washing mungkin dengan getlu tienno. Itu yang ekedi manghitono apitnya, yang kita akan rekat eka pahlne kerja ni mi, awasi dahaya tienno. Tapi minudeh kita uham me me drinket dano tu bagi kita lakne, wey, thawa gudak deval tienno apitnya yang yang pahlne kerana, mukod ekat heitu me apini kami hara me manhar me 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 wenama Riti sah sima am panamaga tu samaja jiwiteng, atuhce samaan samaja jiwite, gandasuunda anduran nanti, egolangnya hadaga esmatiri nanti, egolangnya minu deva ge deval, watagan beri, amutu kulayakayak nevei, namut api me komatre inna gaman me janata atre mehema misrovela, wedekati tu karna gaman onge hengi, onge silum deval sanskuti lakshana watagan gaman, api Apa Vino deh sanggihan yang keragaman ini, apitnya yang kisi akar ek apa artika, ekia apa naro metik apitnya ek, yang kisi sima antika, ponwagan velati ya nama. Eking kiri ni nih, apa api Vino deh ni nih, api satu tuh ni nih, api natan ni nih, gayan ni nih, kira nih, wajib api me, eveni utsawa wastawal te, api sahabagi ni nih, api even velakila inwa kila kagni, api api bohma urtu ek ganu, ar karan ni, tama apitnya dana te, muli kita muka apitnya dana, apitnya engkau muda api modal khati tapi sampadan ini kerjaan kita. Tapi dah nama ini ada arah romantik sama api ada dua. Itu kemudian, mereka mengatakan ni, obeng, buku tenggelah halat tadi mereka, mereka sambanding mata ada kiri mak tiernan isa, ada kiri mak ikak ni mereka ada kiri dekat urak mereka tiernan isa, mata atter mereka dengan nu mereka, mereka, ini atter muka kedegiran. Mereka api dengan mereka monta mona samu kevena awastavi. Deng, jantan ini mukti perempuan ini sahodar orang ramai, ini udah wasta, baru ini mereka setan ini dima matam pelatih itu. Untuk itu deng, Kumar Gunratnam kianne jantan ini mukti perempuan ini apakah itu hidupu, me prakata cari tayang. Untuk itu, hebei, own kisimu bela apa kehima, katakan me ada has dakwan, ini ripat pun ni, neh, bodi ektar me me. Rasa kaya bilak dina wagi ni kan, ganda dina, ganda dina, kian dina, kialat dina wagi, me, tenaga tamai koi bela beti ni. Ehuat dan dina wagi kianu, ekai pahara hari nu, liu kerana ibu allah. Mama dan dina ekai, ubala atre tikar kat samuti agda ni, tangi kat takadi kamak dha, mukak dha, kian mama dan dina mangi kini, mukak teatram utati. Deng mati ek samane bela, deng mati ek lukata agar nu, demi mesti aye kila. Memang mama hitan ni deng ek, deng Samudhi agni we istiro, memang kita samudhi agni api abu di, kurang ke indoor ni. Samudhi agni we, mama hitan ni, me, ar dedas sekolah he, dedas dulu he, matu ecce me me. Ibad ya, deshpan wingwi. Muka tu bayat tu lebih sehat, tetapi mana wingwi ni he tu, okarat kata gudak tienu ane. Kita maga tu deng dedas hatere, sita. Paksiya tu le, dah sahterat kalingnya terima. Namun dah sahterat tamai mereka tidak berdiri uni. Dah sahterat sini paksiya tu le, yang bivad ayak tipun. E bivad ay tamai me sabahag kian me. Perdana deshpan paksiya walta sahaya diila, janadi putih runtu sahaya diila. Me yana gaman apa yana wadah? Emanetang apa ya apu swadi yana gaman mage yana wadah kini paksiya saralaga tu.
එතකොට මේ විවාදයේදී අපි මම නියෝජනය කරේ සේනාධිර ගුණතිලක සහෝදරයා අපි අපි මේ දැන් පෙරටුගාමි සමාජවාදී පක්ෂ නිර්මාණය කරද්දී ඒකට දායක වෙච්ච සහෝදරිය සහෝදරු තීරණය කළේ මේක ස්වාධීන වාම ගමනක යා යුතුයි. එතකොට ඒකත් එක්ක ආපු විවාදයක් තිබුණා. ඒතර ඒක ඒක තමයි මේකේ ප්‍රධානම කාරණේ. ඒතර ඒකත් එක්ක එන ඊගා ප්‍රශ්නේ තමයි මොකද අපි බොහොම තදින් මේක විශ්වාසයක් ආගමික විශ්වාසයක් වගේ නේ මේක ලෝකේ පුරා අධ්‍යක්ීම් ගොඩාක් විශ්ලේෂණය කරලා ඉගෙනගත්තු තහවුරු කරගත්තු දෙයක් මේක රෝණ විජිර සහෝදරය ඉන්න කාලේ ඉඳන්ම මේක තහවුරු වෙච්ච කාරණයක් ඒක තමයි මේ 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 ප්‍රධාන දේශපාලන පක්ෂත් එක්ක මේ එකතු වෙලා මුක්කු ගහගෙන ගිහිල්ලා අපිට නැත්තම් ජනාධිපතිවරුන්ට සහය දීලා මේ සමාජවාදී ගොඩනගන්න බැ. ඒකෙන් වෙන්නේ මේ බිඳ වැටෙමින් තියෙන දුර්ලභ වෙමින් තියෙන මේ අසාර්ථකයි කියලා නැවත නැවත ඔප්පු කරමින් තියෙන මේ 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 ක්‍රමයට ආය සුදුහුණු ගෑම. ආය අපි ගිහිල්ලා මේක හදන්න පුළුවන් කියන විශ්වාසය හැදිලා. ආය කියනවා අපිට මේ අපි දෙනවා මේ මේක අසාර්ථකයි. දැන් යන්න තියෙන අපිට එකම ගමනයි සමාජවාදී කියලා කියද්දි ආපෝ අපිම ගිහිල්ලා ඒකට ප්‍රතිවිරුද්ධ ලෙස මේක මෙන්න මෙහෙම දේවල් කරන්න පුළුවන් කියලා වගේ මතයක් හැදෙනවා. ඉතින් ඒක මම හිතනවා ඒක සම්පූර්ණයෙන්ම වැරදි. ඉතින් මේකත් එක්ක තමයි අපේ විවාදයේ මූලික පදනම. දැන් අද වෙනකොට උනත් අපිට තියෙන දේශපාලන විචනය. දේශපාලන විචනය තමයි තාමත් ජනතාවේ පුරේ මේ වැඩපිළිවෙලෙන් මිදිලා නැහැ. වොන් තාමත් ඉන්නේ මේ තියෙන මේ වටපිටාව සුද්ධ පවිත්‍ර කරන්න, සුද්ධ පවිත්‍ර කරලා මේ ආයතන ශක්තිමත් කරලා, නීතිය ශක්තිමත් කරලා එතකොට ඒ වගේ දේවල් වලින් හොරු අතරම් උට අරගෙන හොරකම් අතර කරලා මේ ක්‍රමය සුද්ධ පවිත්‍ර කළ පවත්තන යන පුළුවන් කියලා. නමුත් අපි බොහෝම පැහැදිලිව මට ඉතින් මේ අපිට මේකට වෙලාව නෙවෙයි. තාම නිශ්චිතව ඒක එහෙම කරන්න බෑ කියන එක මේ මේ ව්‍යවහාරික සත්‍යයක්. ඒක මේ මේ අදහසක් මතයක් නෙමෙයි. ඒක ලෝකෙත් එහෙම අපිත් එහෙම. දැනට මේ ගෙවිච්ච කාලය තුලත් එහෙම. ඒතර මේක තමයි විවාදය. ඒතර මේකෙදි තමයි මූලික වශයෙන් එතකොට නෙන්නේ දැන් සභාගයේ 2004 චන්ද්‍රිකා මැතිණියත් එක්ක ඊට පස්සේ මහින්ද රාජපක්ෂ මහත්මයා ජනාධිපතිවරණයේදී සහය දී ඊට පස්සේ ෆොන්සේකා මහත්මයාට සහය දී ආය නැවත එක්සත් ජාතිපක්ෂයත් එක්ක සභාගයක් ගොඩනගන දරු උත්සාහය මේ වගේ දේවල් එක්ක. ඉතින් ඒක මම හිතන්නේ අද වෙනකොටත් අපිට ඒක අර නිල සභාග තත්වෙන් එහා ගිය නොනිල සභාග තත්වයන් තියෙන ඉතින් අපිට ඒක දැන් පේනවා. නමුත් ඒකෙන් කියවෙන්නේ නැහැ මේ අපිට ජනතා එක්තරණත් එක්ක ජනතා එක්තරණ සහෝදරුත් එක්ක තාම ජනතා එක්තරණ සහෝදරු විශාල පිරිසක් ඉන්නවා ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී විශ්වාස කරන පිරිසින්. ඒ නිසා අපිට මේ නායක මණ්ඩලවලත් ඉන්නවා. ඉතින් ඒ මේ සිරු දෙනත් එක්කම අපිට යම්කිසි එකට වැඩ කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. මැතිවරණ සම්දාන නෙමෙයි මැතිවරණ පෙරමුණු නෙමෙයි ඒකට එකතු වෙලා ඡන්දිලනේව නෙවෙයි. එහෙම කරන්න බෑ අපේ ප්‍රතිපත්තිවල බරපතල වෙනස්කම් තියෙනවා. නමුත් අපිට ප්‍රජාතන්ත්‍රවාදී ආරක්ෂණ මේ වර්තමාන දැන් මේ තියෙන ප්‍රජාතන්ත්‍ර විරෝධී තත්ත්වයන්ට එරෙහිව පෙළගැහෙන අපිට ඒකට වැඩ කරන්න පුළුවන් ප්ලැට්ෆෝම්ස් ගොඩක් තියෙනවා. ඒකට වේදිකා ගොඩක් තියෙනවා අපි ඒවා නිර්මාණය කරගන්නත් උනේ. ඒකෙදී අපි අර මේ කිසිදු ආකාරයක සංස්කෘතික බාධා බාධාවක් කරගත යුතු නෑ. ඉතින් අර ඔබ කිව්වා වගේ දැන් මගේ දැන් එහෙම කෙනෙක් නෑ කියන්නේ මොකක් හරි ගත්ත තීරණයක් ප්‍රසිද්ධිය කියලා තියෙන නිසා තවදුරටත් ආරක්ෂා කරන්න සිද්ධ වෙච්ච තත්ත්වයක් වෙන්නත් පුළුවන්. දේශපාලන උපක්‍රමයක් මත පදනම් වෙලා හැම කරන වෙන්නත් පුළුවන්. නැත්නම් අර 2011-12 මතුවෙච්ච විවාදය නිසා මතුවෙච්ච තත්ත්වයක් නෝ. නමුත් මම හිතනවා ගැඹුරු ඉතින් මේ වගේ වැඩසටහන කරේ කියන මම හිතනවා දැන් ඒක අදාළ නැහැ. මම හිතන්නේ ඒක මට පුද්ගලිකවත් අදාළ නැහැ. පෙරටුගාමි සමාජ පක්ෂයටත් අදාළ නැහැ. මොකද මේ නිසා අපිට මේ මේ පොදු ජනතාවගේ පළල්ලයි තින් වෙනුවෙන් ඒක අබද්ධව වැඩ කරන්න හැම එකට බාධාවක් නැහැ කියලා මම හිතන්නේ. මම හිතන්නේ ඒ ඒ ඒ ඒ හැංගීමම ඒ හංගන්න යත්න දැරීමම වෙන්නේ නැති මේ වැඩිපුර ඉස්මතු වීමත් සිද්ධ වෙනවා. සමහර විට මාස්ටර්ස් අපි හැමෝම අද වැඩසටහනේ අවසන් මතක පදේට. දැන් මේ ගීතය ඇත්තටම ගත්තොත් දැන් දැන් මම හිතන්නේ මේක මම විතරක් නෙමෙයි ගොඩක් අය මම වර්ගීකරණයකින් තොරව කිව්වොත් ගොඩක් අය කැමති ගීතයක්. කැමති ගීතයක්. ඉතින් මේක මේ ඉඳලා මහා මන්දිරෙත් ගයන ගීතයක්. ගයන ගීතයක්. ඉතින් ඉතින් මේක කවුද මේ මුලින් නෙවිල් ප්‍රනාන්ද මහත්මයා නමුත් පස්සේ මේක ජනප්‍රිය වුණේ නීලා වික්‍රමසිංහ මහත්මයාගේ ගීතයත් එක්ක. ඉතින් ඒ නිසා මේක ඉතින් අර නීලා වික්‍රමසිංහ මහත්මිය මේ ගීතයට එකතු කරලා තියෙන ඇතුළ මේ මේ එහි අර්ථයට දීලා තියෙන භාවමය ප්‍රකාශනය ගත්තොත් ඉතාම ඉහළයි. ඉතින් ඇයි ඉහළ සුර රටා හසුරුණ විදිය ඉතාම විශිෂ්ටයි. ඉතින් ඒ ඒවා ඔක්කොමත් එක්ක මේක කෙරේ අර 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 ඒක කෙරේ ඇද ගැනීමක් තිබුණා. ඉතින්
ඒක තමයි මේකේ මේක ගැන මේකට මේ මේක මතකයේ තියෙන්නේ මතකයේ රැඳෙන්න බලපාපු හේතුව ඒකම මේකේ දැන් මේක දැන් අර අර මම කලින් ඒවා දිකිව වගේම දැන් මේක ගැන අර එහෙම වෙන්න ගියන් පස්සේ මේක ගැන පොඩ්ඩක් හොයනවනේ හොයනද දැන් දැන් මෙහෙමනේ මතකයේ රැඳෙන්නේ ගැමුණු කැමැති වුණාටම නෙවෙයි ඔව් මේක හරි ආදරේ වගේ තමයි ඔව් දැන් ආදරයත් එහෙමනේ කැමැත්තට ආදරේ එන්නේ නැහැනේ ඉස්සලම කැමැති වෙනවා නේද ඔව් පස්සේ තමයි ආදරේ ගොඩ නැගෙනවද නැද්ද කියලා තීරණය වෙන්නේ හරිද ගොඩ නැගෙන්න පුළුවන් නැතිවෙන්න පුළුවන් අපි මේ වරද්ද ගන්න මේ කැමැත්ත ආදරේ නේද කැමැත්ත ආදරේ පටල ගන්න නේද ඒක තමයි මම අර මුල් අවස්ථාවේ තියෙන්නේ මේ කැමැති පදේ මේ මතකේ වගේ ඒක හරි ඒකද ඒක ඒක හොඳයි ඒක මතු කරපෙ මට හැම වෙලේම මේක මතක් වෙනවා ඒ නිසා ඊට පස්සේ මේ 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 කැමැත්ත මතකයක් බවට පත් වෙන්නේ දැන් අපි ඒක ඒක විඳින්න ගත්තාන් පස්සේ ඒක විඳිනකොටත් ඒක දැන් ඒක යුගයක විඳා වගේ නෙවෙයි අද විඳින්නේ ඒක වෙනම පසුබිමක ඉඳන් වෙනම ඓතිහාසික පසුබිම දැන් අර දැන් සංගීතයේ කලාවේ අර තියෙනෝනේ දැන් මේ මේක පැත්තකින් විශ්වීය ස්වභාවයක් තියෙනා වගේම මේ සර්වකාලීන ස්වභාවයක් කියලා අපි කියනෝනේ සමහර ඒවා ඓතිහාසික වටිනාකම් තියෙනවා ඓතිහාසිකව ඒ මොහොතට තමයි ඒක අදාළ වුනේ හැබැයි ඒවා එනවා ආපුසරයක් මෙහෙම යුග ගණනාවක් තිස්සේ මෙහෙම ඉස්සරහට එනවා ඒ එන්නේ ඒවැය තියෙන සර්වකාලීන ගුණයක් නිසා සංගීතයේ අපි අපිට ඇති කරපු භාවයම ප්‍රකාශනය අපිව කම්පණයට පත් කරපු අපේ හැඟීම් කොයිතරම් උද්දීපනය කරාද කියන ඒවත් ඒකට බලපානවා ඒ වගේම ඒකේ තියෙන මේ මේ අඩංගුවෙත් ඒ කියන සර්වකාලීන ස්වභාවය තියෙන දැන් අපි ඊඩිපස් ප්‍රොමිතියස් වගේ නාට්‍ය බලද්දිත් අපිට ඒවා නේද ඒවා තාම අපි ඒවා රස විඳිනවා තාමත් තරුණ නාට්‍ය අධ්‍යක්ෂුරු මේවා කරනවා ඉතින් ඒ වගේම තමයි දැන් ඒ ගීතවල තියෙන ඒ ඒ ලක්ෂණය. ඉතින් ඒකට බලපන් දැන් මනුෂ්‍යත්ව වගේ එකක් ගත්තා. ඒක ඒක අර අතීත අපි වහල් සමාජයට කලින් තිබිච්ච කාලවලටත් අදාළයි නේද? මේ අද තියෙන මේ අපි මේ ජීවත් වෙන සමාජයටත් අදාළයි අපිට මනුෂ්‍යත්වනේ මේ අපි හොයමින් යන්නේ නේද? අද නැත්තෙත් ඒකනේ. ඉතින් අනිත් පැත්තෙන් අපි අනාගතේ යන්න යන්නෙත් ඒ මනුෂ්‍යත්වය සොයාගෙන මනුෂ්‍යත්වයේ උත්තරීතරත්වය හොයාගෙන තමයි මේ සමාජවාදී කියලා යන්නේ. මෙන්න මොකක්වත් නේ මනුෂ්‍යත්වය තමයි ඒක තියෙන්නේ ආදරේ තමයි ඒක තියෙන්නේ. එතකොට ඒ වගේ දැන් මේ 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 ගීතේ ගීතවලත් ඒක තියෙනවා. මේ ගීතේ ගත්තාම ඒක ඒක ගැන හොයන්න ඒකේ අර ඒකේ සංගීතය නිසා ඒක ගායන විලාශය නිසා ඒකේ ඒකේ තියෙන සංගීතමය ගුණය නිසා ඒකෙන් ඇති කරපු හැඟීම් වලින් මියුසික් වලට ඇති කරනේ බලපෑමෙන් ඒකට ආශක්ත වෙනකොටම මේක විමර්ශනය කරද්දි මේක විශ්ලේෂණය කරද්දි දැනෙන හැඟීම ඒක ඒක තව උද්දීපනය කරනවා තව ඉහළ තලයකට ගෙනියනවා එතෙන් තමයි ඒකට දැන් ආදරයයි ඒකේ මතකයයි ඔක්කොම දැන් මේකේ ගොඩනගෙන ඉතින් දැන් නිමල් මෙන්ඩිස් මහත්තයාගේ සංගීතය ඒකත් බොහොම විශේෂයි ඉතින් අපේ එක කේමදාස මාස්ටර් අපි එක ධාරාවක සාකච්ඡා කරමින් එද්දි මම එහෙම ඒක සංගීතඥයෙකුට සීමා කරනෝ නෙවෙයි නමුත් නිමල් මෙන්ඩිස් මහත්තයා වෙන පැත්තකින් අපිට බටහිර සංගීතාභාෂයත් එක්ක විශිෂ්ට නිර්මාණ එක වෙන සංගීත පැලැන්තියක් මම වෙන සංගීත පැලැන්තියක් ඉතින් එහෙම ගෙනාපු කතාවක් තියෙනවා ඉතින් මේ නිම් හිම්සෙව්වා මාසසරේ ඉතින් මිල්ටන් මල්වරචි ගැන ගීතයක් තියෙනවා මතක් වෙන්නේ නැහැ මේ මතකමානේ ඔව් ඉතින් ඒ වගේ මේ ගංගාද්දර ගීත තියෙනවා ඒ වගේ ගොඩක් මේ නිමල් මෙන්ඩිස් මහත්මයා හදලා තියෙනවා දැන් මේකෙත් මං කියලා දෙන මොකක් හරි මේ නිමල් මෙන්ඩිස් මහත්මයා එංගලන්තේ ඉන්න කාලේ එයා මේ හේ වර්ණභේදවාදී ගැටු මේ මේ ප්‍රහාරයකට මුණ දෙනවා එයා කළු කෙනෙක් නිසා එයා සිංහල කතා කර සිංහල වුණාට සිංහල කතා කරන කෙනෙක් නෙවෙයිනේ ඉතින් එයා එංගලන්තේ ඉඳන් එතකොටත් එයාට එන්න හිතුණාලු පස්සේ එයා මේ මේ යාගේ මේ මේ මිත්‍රයෝ කියලා එයා ආවේ නැහැලු ලංකාවට ඊට පස්සේ තමයි එයා ඇවිල්ලා එයා ඔය අක්කර 10ක් කරගෙන ඔය මේ මේ වගකටි තුල ගිහිල්ලා තියෙනවා එතකොට එයාට මේ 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 වතුකරේ මේ තමල් ජනතාව හම්බෙලා තියෙනවා ඒගොල්ලෝ මේ මාස්ටර් කියලා තමයි කතා කරලා තියෙන්නේ ඉතින් ඒකත් එක්ක මේ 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 ගීතේට පදනම් වුණා කියලා කියන්නේ එහෙම එකක් ඉතින් ඒ කෙසේ වෙතත් දැන් දැන් අපි දන්නවා දැන් මේ මේ ඒ ඉංග්‍රීසියෙන් තමයි ගොඩක් ඒවා ලිව්වේ නිමල් මෙන්ඩිස් මහත්තයා පස්සේ කවුරු හරි පරිවර්තනය කරා දැන් මම හිතන්නේ මේක කරුණාරත්න බේසිකරෙන් තමයි මේක පරිවර්තනය කරලා තියෙන්නේ ඉතින් යා මෙලඩි එක දාලා තමයි මම හිතන්නේ ගොඩක් ඒ මේකේ මේ මම හිතන්නේ දීර්ඝ විස්තරයක් තියෙනවා තිස්ස බේසිකරගේ මේ ආයාලේ ගිය සිතක සටහන් කියන කෘතියේ මම හිතන්නේ නිමල් මෙන්ඩිස් මහත්තයාගේ සංගීතය සංගීතය ඉතින් ඒකත් එක්ක දැන් මේකේ දැන් තව කාරණයක් තියෙනවා ගැමුණු දැන් දැන් සුද්ධ රට බාර දීලා ගියා. එතකොට දැන් මේ සුද්ධ තලු පෙළු හැටි මතක් වෙනවා. නමුත් දැන් අලුත් මාස්ටර්ස්ලත් මොකක්වත් වෙනසක් කරන්නේ නැහැ ජීවිතේ. ඉතින් මේ කතාව මේ බොහොම
බරපතල යථාර්ථයක් බොහොම තිත්ත ඇත්තක් අපිට මතක් කළ දෙනවා. දැන් ඊයේ පෙරේදත් ඔබ මතකයි 10 ව්‍යාපාරය තිබුණා. අපිත් ඒකට විශාල මැදිහත්වීමක් කරා. වතුකරේ කම්කරුවන්ට රුපියල් 1000ක් දවසට ලබා දෙන උන්ට ඉන්න තැනක් නැහැ, ගයක් නැහැ, ලිපිනයක් නැහැ. ඔවුන්ගේ කියලා භූමියක් නැහැ. ඉතින් ඒ ඔක්කොම මැද්දේ වැටුප රුපියල් 1000ක් කරන්න කියලා අපි යෝජනා කරා. ඉතින් දේශපාලඥයෝ ගොඩක් පොරොන්දු දුන්නා. තාම ඉටු කළ නැහැ. ඉතින් වතු කම්පැනි විශාල ලාභ ලැබුණා. ඉතින් අදත් තත්ත්වේ ඒකයි. ඉතින් එහෙම ගත්තාම මේක දේශපාලන පැත්තෙන් ගත්තාමත් මේකේ බොහොම අපේ බොහොම යථාර්ථවාදී චිත්‍රයක් අපිට මවන කිඹුලක් කනවා කොහෙල කටුත් දැනෙනවා කොහෙල කටුත් දැනෙනවා. හරි අපි එහෙමනම් මේ අදට මතකපද මෙතනින් අපි අවසන් කරනවා. ඉදිරි සතියක අපි අපේ කුමාර සහෝදරයත් එක්ක ඉදිරි වැඩසටහන අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. එහෙම බලාපොරොත්තුවක් ඔබට දෙන්න පුළුවන්. ඒක නිසා අපි ඉදිරි සතියක මුණ ගැහෙමු මේකේ ඉදිරි භාගයත් සමගින්.